හලෝ ගයිස් සාදරයෙන් පිළිගන්නවා තවත් අලුත් සියොත්තිස් වීඩියෝ එකකට. අද අරන් ආවේ සියොත්තිස් ලෝ වීඩියෝ එකක්. ඔව් ආයෙමත් අපි ඕබ් එක ගැන කතා කරන්න යන්නේ. මේ පාරත් ඕබ් එක අපිට කතා කරලා තියෙනවා. හැබැයි කලින් පාරට වඩා ලොකු කතාවක් ඕබ් එක මේ පාර අපිට කියනවා. එහෙනම් අපි යමු ඒ ගැන කතා කරන්න. ඔයාලට මතක ඇති මම නැවත පැමිණීමක් කියන වීඩියෝ එකෙන් ඕබ් එක දුන්නු පළවෙනි පණිවිඩය ගැන කතා කරා. හැබැයි මේ පාර ආපු අප්ඩේට් එකෙන් පස්සේ අලුත් දේවල් ගොඩක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මං ඒ එකින් එක ඔයාලට පැහැදිලි කරන්නම්. හරි අපි මුලින්ම කලින් වගේ යමු රීපර්ස් හයිඩවුට් එකට. ඕබ් එක බලන්න එතනට ගියාට මගේ මුලින්ම ඇහැ ගියේ මෙන්න මේකට. ඔව් මේ තමයි ෆ්ලේම් හාඩ්ගේ නැවේ ෆිගර් හෙඩ් එක. අපි දන්නවා මේක කලින් තිබ්බේ ෂිප්‍රක් බේ එකේ හැමර් ඇන්ඩ් ඇන්විල් නැවත හදමින් තිබුණු ෆ්ලේම් හාඩ්ගේ නැවේ. දැන් ඒක එතනින් ගලවගෙන ඇවිත් රීපර්ස් හයිඩවුට් එකේ තියලා. ඔයාලට මතක ඇති මීට කලින් ඕබ් එක අපිට කියපු පණිවිඩේ අන්තිමට තිබ්බා මෙන්න මෙහෙම කතාවක්. And while this order of interlopers adapts to our master's return, we must also undergo transformation to serve him best. මේ ටික සිද්ධ වෙන්නේ ඒ ට්‍රාන්ස්ෆෝමේෂන් එක. එහෙම නැත්නම් ඒ වෙනස් වීම නේද? හරි. අපි දැන් බලමු ඕබ් එක මොකද කියන්නේ කියලා. ඕබ් එක දැන් අපිට කියන්නේ මෙන්න මෙහෙම කතාවක්. The orb has seen a partnership rekindled and a weapon more than it seems. Their destinies are linked. Phantom parents separated for a lifetime are rejoined in Athena's tavern. The Mars Rogue and the so-called Pirate Lord conspired to do their sickly good deeds. They have the blade that was taken from the hidden vault by a rat now long departed. හරි මේ කතාවත් එක්ක අපි ඉස්සෙල්ලම යමු මැඩම් ඔල්ගා මේ පාර පෙරලලා තියෙන කාඩ් එක බලන්න. ඉතින් එතනට ගියාම අපිට අලුතින් දැක ගන්න ලැබෙන්නේ below කියන ස්කෙල්ටන් සිම්බල් එක තියෙන කාඩ් එකක්. දැන් මේ කාඩ් වලින් කියවෙන්නේ resurrection and below කියන එක. ඉතින් මේ ඉඟියත් එක්ක අපිව කෙලින්ම යොමු කරනවා Athena's fortune tavern එකට. මෙතනදී අපිට විශේෂ පුද්ගලයෝ කීප දෙනෙක් බලා ගන්න පුළුවන්. මෙතනින් මුලින්ම මගේ අවධානය යොමුනේ මෙන්න මේ මිනිස්සයා ගාවට. මේ වෙන කවුරුවත් නෙමෙයි. මේ තමයි ටාෂාගේ තාත්තා. මෙතනදී ටාෂාගේ තාත්තා ගොඩක් වැදගත් දෙයක් අපිට කියනවා. ඒ තමයි ටාෂාගේ අම්මා ගැන. ඇත්තටම ටාෂාගේ අම්මා තමයි ටෙඩීට එහා පැත්තේ ඉන්න මේ ලුයිස්. මෙයා මෙතන එදා ඉඳන්ම හිටියත් අපි දැනගෙන හිටියේ නෑ මේ ටාෂාගේ අම්මා කියලා. වැදගත්ම දේ තමයි මෙයාලව නැවත එකතු කරලා තියෙන්නේ පයිරට් ලෝඩ්. ඒ කියන්නේ ටෙඩීව සියොත් ඩෑම් එකෙන් ගෙන්නලා තියෙන්නේ පයිරට් ලෝඩ්. හැබැයි පයිරට් ලෝඩ් ටාෂාගේ අම්මමයි තාත්තවයි මේ විදිහට මුණ ගැස්සලා තියෙන්නේ ලොකු හේතුවක් ඇතුව. ඒත් ඒක මෙයාලට කියලා නෑ. ඕබ් එක පැන්තම් පේරන්ස්ලා කියලා හඳුන්වලා තියෙන්නේ මේ දෙන්නව. කොහොම හරි මෙතනදී ටෙඩි එයා කලින් සියොත් ඩෑම් එකේ හිටපු තැන ගැන අපිට කියනවා. එයා ඉඳලා තියෙන්නේ Tavern of the Dam එකේ Tavern Keeper විදිහට. අපි ජැක් ස්පැරෝ හොයාගෙන Tavern of the Dam එකට ගිය වෙලාවෙත් මේ ටෙඩි එතන ඉඳලා තියෙනවා. දැක්කේ නෑ නේද මෙයාව? මෙයා මෙතනට එන්න කලින් පයිරට්ලගේ ජීවිතය ගැන ගොඩක් දේවල් දැනගෙන ඉඳලා නෑ. ඒත් අපි ජැක් ස්පැරෝ හොයාගෙන එතනට ආපු වෙලාවේදී පෙන්ඩ්‍රගන් කරපු කතාවෙන් පස්සේ මෙයාට ඒක හොඳට තේරිලා තියෙනවා. දැන් අපි යමු මේ කතාවේ වැදගත්ම පොයින්ට් එකට. ඔයාලා දන්නවා ටෙඩි ටාෂාට ඇඩ්වෙන්චර්ස් කරන්න ඉඩ දුන්නේ නෑ කියලා. ඒ වගේම එයා ටාෂාව බ්‍රික්සිගෙන් ඈත් කරන්න ගොඩක් උත්සාහ කරලා තියෙනවා කියලා අපිට ටාෂා කිව්වා ඔයාලට මතක ඇති. ඒ කතාව ටාෂා අපිට කියන්නේ කලින් ඇඩ්වෙන්චර් එකකදී. අපි හිතුවේ ටාෂා පොඩි ළමයෙක් නිසා මේ දේවල් කරනවට ටෙඩි කැමති වුණේ නෑ කියලා. ඒත් ටෙඩි මෙහෙම කරලා තියෙන්නේ ලොකු හේතුවක් ඇතුව. ටාෂාගේ අම්මා එහෙම නැත්නම් ලුයිස් කියන්නේ බ්‍රික්සිගේ හොඳම යාළුවා. ඒ වගේම බ්‍රික්සිත් එක්ක එකට ඇඩ්වෙන්චර්ස් වලට ගිය එක්කෙනා. බ්‍රික්සිගේ පාර්ට්නර්. ඉතින් මේ කතාව බ්‍රික්සි අපිට කවදාවත් කියලා තිබ්බේ නෑ. අපි හිතන් හිටියේ ටාෂා තමයි බ්‍රික්සිගේ හොඳම යාළුවා කියලා. ඒත් ඒක එහෙම නෙවෙයි. ටාෂාගේ හොඳම යාළුවා බ්‍රික්සි වුණාට බ්‍රික්සිගේ හොඳම යාළුවා තමයි ටාෂාගේ අම්මා. එහෙම නැත්නම් මේ ලුයිස්. ලුයිස් බ්‍රික්සි එක්ක ගොඩක් දේවල් හොයලා තියෙනවා. ඒන්ෂන්ලගේ රහස් ඒ වගේම හැංගුණු තරුණටා පවා හොයන්න මේ ලුයිස් බ්‍රික්සිට උදව් කරලා තියෙනවා. ඒ තවාසනාවකට බ්‍රික්සි ගිය ගමනකදී සිද්ධ වුණ අනතුරකින් ලුයිස්ට එයාගේ ජීවිතෙන් වන්දි ගෙවන්න සිද්ධ වෙනවා. එතනදී බ්‍රික්සිට ලුයිස්ව බේර ගන්න හම්බෙලා නැහැ. ටෙඩීට එයාගේ බිරිඳවත් ටාෂාට එයාගේ අම්මවත් නැති වෙන්නේ මෙන්න මෙහෙමයි.
කොහොම හරි ලුයිස් සියොත්තිස් වෙනුවෙන් කරපු දේවල් නිසා මරණයෙන් පස්සේ පයිරට් ලෝඩ් එයාව ඇතිනාස් ෆෝචුන් ට්‍රැවන් එකට ගෙන්නගෙන එතන ට්‍රැවන් කීපර් විදිහට පත් කරලා තියෙනවා. ටාෂට එයාගේ අම්මා නැති අඩුව පුරවන්න තමයි බ්‍රික්සි ටාෂත් එක්ක එකට ඉඳලා තියෙන්නේ. ඒත් ලුයිස්ට වෙච්ච දේ ටාෂටත් වෙයිගෙන බය නිසා ටෙඩි මේ දෙන්නම ඈත් කරන්න හදලා තියෙනවා. ඉතින් දැන් ඔයාලට තේරෙන්නේ නැති ඇයි ටාෂගේ තාත්තා එයාට ඇඩ්වෙන්චර්ස් කරන්න ඉඩ දුන්නේ නැත්තේ කියලා. ඒ වගේම අදටත් බ්‍රික්සි ලුයිස් එයාගේ හොඳම යාළුවා කියලා කියන්නේ නැත්තේ අච්චර වීරකම් කරපු එයාට ලුයිස් අනතුරේ වැටුණු වෙලාවේ බේරගන්න බැරි වුණු හින්දා. ඉතින් ඕක තමයි ටාෂගේ අම්මගේ තාත්තගේ අපි නොදැන හිටපු කතාව. හරි. ඉතින් කලින් කතා කරපු විදිහට මේ දෙන්නව පයිරට් ලෝඩ් එකතු කරන්නේ යම්කිසි හේතුවක් ඇතුව. මේ හැමෝම එකතු වෙලා ස්කෙල්ටන් ශාපය හැදිලා ඉන්න ටාෂාව බේරගන්න තමයි හදන්නේ. පයිරට් ලෝඩ් ළඟ මේකට ලොකු සැලැස්මක් තියෙනවා. ඒත් ඒක අපිට තාම කියන්නේ නැහැ. ඇතිනාස් ෆෝචුන් ට්‍රැවන් එකේදී අපිට බ්‍රික්සිවත් හම්බෙනවා. ඉතින් ඔයාලා දන්නවනේ බ්‍රික්සි ඩාර්ක් බෙදරන් එකත් එක්ක සියොද්ද ඩෑම් එකේ හැංගුණු පන්සලක් හොයන්න ගියා කියලා. ඉතින් මෙයාව ඇතිනාස් ෆෝචුන් ට්‍රැවන් එකේ ඉන්නව දැකපු ගමන්ම මාව කන්ෆියුස් වෙලා ගියා. සියොද්ද ඩෑම් එකේ පන්සල හොයන්න ගියේ බ්‍රික්සි මොකද මෙතන කරන්නේ? බ්‍රික්සි පන්සල හොයාගෙනද? මං හිතන්නේ ඔයාලටත් මේ ප්‍රශ්නම එන්න ඇති. ඉතින් ටික වෙලාවකින් මම මේ හැම ප්‍රශ්නකටම උත්තර හොයාගත්තා. මම දැන් ඔයාලට ඒ කතාව කියන්නම්. අපි හැමෝම දන්නවා බ්‍රික්සි ටාෂගේ කර්ස් එක නවත්තන්න වොන්ඩගෙන් කර්ස් බෝල් එකක් අපිට ඉල්ලලා දුන්නා. ඒ වෙනුවෙන් බ්‍රික්සි වොන්ඩත් එක්ක සියොද්ද ඩෑම් එකේ ස්කෙල්ටන් ශාපේ හොඳ කරන්න පුළුවන් බේතක් තියෙන පන්සලක් හොයාගෙන ගියා. බ්‍රික්සි ආයේ මිනිස්සෙක් විදියට ආවේ කොහොමද? සහ මම මේ කියපු පන්සල ගැන දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම අපි අන්තිමට කරපු සියොත්තිස් ඇඩ්වෙන්චර් ලයිව් එක බලන්න. ඒත් නොතේරෙන කෙනෙක් ඉන්නවා නම් යටින් කමෙන්ට් කරන්න. මම ආපහු ඒ ගැන කතා කරන්නම් පයිරස් චැට් එපිසෝඩ් එකකින්. මොකද මේක ඉස්සරහට ටිකක් වැදගත් කතාවක්. හරි. එහෙනම් අපි යමු ආයේ කතාවට. මෙහෙම ඩාර්ක් බෙඩ්රන් එකත් එක්ක සියොද්ද ඩෑම් එකට ගිය බ්‍රික්සිට ලොකු කරදරයකට මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙනවා. අපි හැමෝම දන්නවනේ ඩාර්ක් බෙඩ්රන් එක සියොද්ද ඩෑම් එකේ බලය දැන් භාගයට භාගයක්ම යාළගේ යටතට අරන් ඉවරයි කියලා. ඉතින් මෙයාලා පන්සල හොයාගෙන බ්‍රික්සිට අනතුරක් කරන්න තමයි උත්සාහ කරලා තියෙන්නේ. ඒත් බ්‍රික්සිව පයිරට් ලෝඩ් බේරගෙන ආයෙ සියොත්තිස් එකට එක් කරගෙන ඇවිල්ලා තියෙනවා. මෙතනදී බ්‍රික්සිට අර පන්සල හොයාගන්න බැරි වෙලා. ඒ වගේම ඩාර්ක් බෙඩ්රන් එකත් එයාලගේ ප්ලෑන් එක වෙනස් කළා කියලා තමයි බ්‍රික්සි අපිට මෙතනදී කියන්නේ. දැන් ඩාර්ක් බෙඩ්රන් එකේ සම්පූර්ණ අවධානය වෙනම පැත්තකට යොමු වෙලා තියෙනවා. එයාලා සියොද්ද ඩෑම් එකේ බලය තවදුරටත් ව්‍යාප්ත කරමින් ඉන්නවා කියලා තමයි බ්‍රික්සි අපිට කියන්නේ. ඉතින් අපිට එන ඊළඟ ප්‍රශ්නේ තමයි මොකද්ද දැන් ටාෂාව බේරගන්න පයිරට් ලෝඩ් කරන්න යන්නේ කියන එක. පයිරට් ලෝඩ් මේ වැඩේට පාවිච්චි කරන්නේ ෆ්ලේම් හાર્ට්ගේ සාරේ ගෑවුණු සෝඩ් ඔෆ් සෝල්ස් කඩුව. ඔයාලා දන්නවනේ ඒ කඩුවෙන් මතකයන් වලට නැවත ජීවය දෙන්න පුළුවන් කියලා. පයිරට් ලෝඩ් මෙන්න මේ ක්‍රමය තමයි ටාෂාව හොඳ කරන්න පාවිච්චි කරන්නේ. සමහරක් විට ටාෂාගේ අම්මවයි තාත්තවයි ගෙන්නන්න නැත්තේ ටාෂාගේ මතකයන් ගැන දැනගන්නත් වෙන්න පුළුවන්. අපි බලමු ඉස්සරහට මොකද්ද මේ පයිරට් ලෝඩ් කරන්න යන්නේ කියලා. ඒ වගේම ඔයාලා දන්නවනේ බ්‍රික්සි මේ දවස්වල සයිරන් ස්කල් එකක් හොයනවා කියලා. අපි හැමෝම හිතුවේ ඒ ස්කල් එක අර ටෙම්පල් එකේ වැඩකට ඕන වෙලා ඇති කියලානේ. ඒත් ඒක සම්පූර්ණයෙන්ම වැරදි අනුමානයක්. ඔයාලා විශ්වාස කරනවද බ්‍රික්සි මේ ස්කල් එක හොයන්නේ එයාගේ ප්‍රයෝජනයකට නෙවෙයි කියලා? ඒක සම්පූර්ණයෙන්ම පයිරට් ලෝඩ්ගේ උවමනාවකට බ්‍රික්සි හොයන දෙයක්. පයිරට් ලෝඩ් බ්‍රික්සිව සියොද්ද ඩෑම් එකෙන් බේරන් ආපු නිසා ඒකට කරන උදව්වක් විදිහට තමයි එයා මේ සයිරන් ස්කල් හොයන්නේ. බ්‍රික්සිට මේ ස්කල් එක ගැන කියන්න අපේ නැව් වලට එන්න ඕන කරන බලයක් දීලා තියෙන්නේ මේ පයිරට් ලෝඩ්ම තමයි. හැබැයි මේ සයිරන් ස්කල් වලින් පයිරට් ලෝඩ්ට ඕන වෙලා තියෙන්නේ එක විශේෂ සයිරන් ස්කල් එකක් විතරයි. මේ හරිම සයිරන් ස්කල් එක හම්බෙනකන් බ්‍රික්සි තවදුරටත් මේ සයිරන් ස්කල් හොයන්න අපිට කතා කරાવી. මොකද්ද මේ පයිරට් ලෝඩ්ට ඕන කරන විශේෂ සයිරන් ස්කල් එකේ හැංගුණු රහස? මං හිතන්නේ අපි දන්නවා මොකද්ද මේ හොයන්නේ කියලා.